Videos ඔබ ළඟටම ගෙන්වා ගැනීමට subscribe කරන්න අමතක කරන්න එපා. ආයුබෝවන්. මේ තියෙන්නේ අටපත්තම් වෙසක් කූඩුවක්. හැබැයි ඕගොල්ලන්ට පේනව ඇති මේක හදලා තියෙන්නේ උණ බඩ වලින්වත් කාඩ්බෝඩ් වලින්වත් කිසිම දෙකින්වත් නෙවෙයි. මේක හදලා තියෙන්නේ ඕගොල්ලන්ට මේ පේනව ඇති කොළවලින්. ඇත්තටම මම මේක හදන්න පාවිච්චි කරේ අහක දාන අපි පාවිච්චි කරපු යූස් කරපු A4 කොළ. හැබැයි ඕගොල්ලන්ට මම මේ වගේ වෙසක් කූඩුවක් හදන හැටි මම කලින් කරලා තියෙනවා මගේ channel එකේ තියෙනවා. ඕගොල්ලන්ට බලන්න පුළුවන්. මම අවශ්‍ය නම් link එක description box එකේ දාන්න. ඕගොල්ලන්ට බලන්න පුළුවන් මේක කොහොමද හදාගත්තේ කියලා. මම අද කරන්න යන්නේ මේ හදාගත්ත වෙසක් කූඩුව අලුත් විදිහට, ඒ කියන්නේ නිර්මාණාත්මක විදිහට අලව ගන්නයි යන්නේ. අපි බලමු. ඉස්සෙල්ලාම ඕගලන්ට කියන්න ඕන විශේෂයෙන්ම මේ වගේ කූඩුවක් හදන එකේ තියෙන ප්‍රයෝජනේ, විශේෂම ප්‍රයෝජනේ තමයි මේක ඇවිල්ලා පරිසර හිතකාමයි. ඒ කියන්නේ පරිසරයට දැම්මට මේකෙ කිසිම හානියක් වෙන්නේ නැහැ. කොළවලින් හදලා තියෙන්නේ. ඒ නිසා අපි දැන් බලමු. ඉස්සෙල්ලාම මේකේ මේ කොටු සමචතුරස්‍ර වගේම මේ විදිහට ත්‍රිකෝණ තියෙනවා. ඉතින් ඒවා ඉස්සෙල්ලාම අපි සාමාන්‍යයෙන් අපි හැමෝම දන්න වටපටම් කෝඩුවක් කොහොමද අලව ගන්න කියලා මේ විදිහට මම කොළ කපාගෙන තියෙනවා අලව ගන්න. මේ තියෙන්නේ ඒවා. අපි ඉස්සෙල්ලාම කූඩුව අලවගෙන ඉමු. මේක හදන්න ගොඩක් දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ගම් බෝතලේ හතුරයි මේ වගේ A4 කොළ කීපයක් අවශ්‍ය වෙනවා. අපිට ඉස්සෙල්ලාම අතපත්තම මේ කූඩුව අලවගෙන ඉන්න. හොඳයි, මේ තියෙන්නේ අපි අලවගත්ත අටපටම් කූඩුව මේ විදිහට අවසන් කරගත්තා. හැබැයි තනිකර සුදු වලින් තමයි මම මේක ඇලෙව්වේ. මොකද මේකට අපි නිර්මාණයක් කරන්න යන නිසා පාට පාටින් උගලන් බලන්න මේ හොයන්න බැහැ. මේක ඇත්තටම අපි බට වලින්ද, කාඩ්බෝඩ් වලින්ද, කොළ වලින්ද මොනවෙන්ද කරේ කියලා. ඕගලන්ට සවුපලි පාවිච්චි කරන්නත් පුළුවන් මේකට. ඒ වගේම මම මේ වගේ මල් කීපයක් හදාගෙන තියෙනවා. මම ඕගලන්ට කියලා දෙන්නම් කොහොමද ඒක හදන්නේ කියලා. මම ඒ සඳහා මේ වගේ පාට කොළ කීපයක් පාවිච්චි කරනවා. ඒ වගේම කොළ පාට පාවිච්චි කරනවා. මේ තියෙන්නේ මල් වලට කපාගත්ත කොළ. මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඒවා කපා ගන්න කියලා.
විශේෂයෙන් මගේ channel එක ඕගොල්ලෝ බලන කෙනෙක් නම් ඕගොල්ලන්ට මම කලිනුත් මේ වගේ මල් හදන වීඩියෝ එකක් තියෙනවා ඒක බලන්නත් පුළුවන් නමුත් මම අද දවසේදී මේ මල් හදන විදිය ඕගොල්ලන්ට කියලා දෙනවා මේ මල් ප්‍රයෝජන කරගෙන තමයි අපි Vesak Kudu ලස්සන කරගන්න හදන්නේ හොඳයි දැන් අපි හදාගත්ත මල් වලින් කූඩෝ මේ විදිහට සලස ගන්නයි යන්නේ